ඉතින් අදත් තවත් ෂෝකේ අලුත්ම වීඩියෝ එකක් අරගෙන අද වීඩියෝ එකෙන් විශේෂයෙන්ම ගෙනත් තියෙන්නේ යාළුවනේ ඔන්න අපිට එන දින සයිබර් තීම් එකේ ඉවෙන්ට් එකත් එක්කම ගෝල්ඩන් ෂේඩ් බන්ඩල් එක එන දවස. ඉතින් ඔන්න යාළුවනේ සෑහෙන කාලයක් බලන් හිටපු ඉවෙන්ට් එකක් එන්න තියෙනවා. ඉතින් ගෝල්ඩන් ෂේඩ් ඉවෙන්ට් එක මේ ගැනත් මම මේ වීඩියෝ එකෙන් කතා කරනවා. ඒත් එක්කම යාළුවනේ මේ වගේ අප්කමින් ඉවෙන්ට් ගැන කලින්ම දැනගන්න චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නොටිෆිකේෂන් බෙල් එක ඕල් කරලා තියාගන්න. ඒ විතරක් නෙමෙයි මගේ WhatsApp group එකේ ලින්ක් ටිකක් තියෙනවා ඩිස්ක්‍රිප්ෂන් එකේ. හැමෝම WhatsApp group වලට ජොයින් වෙලා ඉන්න. මොකද කියනවා නම් මට බැරි වෙලා හරි වීඩියෝ දාගන්න බැරි වුණොත් මම අනිවාර්යයෙන්ම අප්කමින් ඉවෙන්ට් අප්ඩේට් දාන්න මේ පැත්තට. ඉතින් අනිවාර්යයෙන්ම කට්ටිය ගෲප් වලට සෙට් වෙන්න. එහෙනම් ඉතින් වැඩි කතාවක් බහන්නේ නෑ. අපි යන් අද වීඩියෝ එකට. අද වීඩියෝ එක පටන් ගද්දිම යාළුවනේ ඔන්න ඔයාලට බලා ගන්න පුළුවන් ඇනිවර්සරි ඉවෙන්ට් එකත් එක්ක අපිට ෆ්‍රී හම්බෙන්න තියෙන ෆීමේල් බන්ඩල් එක. ඔයාලට පේනවා ඇති ඩිසයින් කරලා තියෙන විදිය. ඔන්න ඉතින් ලස්සනට ඩිසයින් කරලා තියෙන මේ බන්ඩල් එකේ කොණ්ඩේ නම් ටිකක් ගතියක් තියෙනවා. ඊට පස්සේ යාළුවනේ ඔන්න මං ඔයාලට වීඩියෝ එකේ මුලින්ම කිව්වනේ සයිබර් තීම් එකේ ඉවෙන්ට් එක ගැන කියනවා කියලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ඉතින් එන්නේ ඉවෙන්ට් එක ඩිසයින් වෙන විදිය, ඒකේ ඉන්ට්‍රෝ වීඩියෝ එක මෙන්න මේ විදියට. ඉතින් යාළුවනේ මේකත් එක්ක ඔන්න ඉතින් සුපිරිම අයිටම් ගොඩක්ම එන්න තියෙන. අපි අයිටම් ටික බලමු. මුලින්ම අපිට ෆ්‍රී දෙන්න තියෙන අයිටම් එකක් මං ඔයාලට පෙන්නන්නම්. ඉතින් මෙන්න මේ ඔළුව ඉතින් ඔයාලට සම්පූර්ණයෙන්ම ෆ්‍රී දෙනවා යාළුවනේ මේ සයිබර් ඉවෙන්ට් එකත් එක්ක. ඊට පස්සේ ඉතින් මේ බැක්පැක් එකත් සම්පූර්ණයෙන්ම ෆ්‍රී දෙනවා කියලා කියනවා යාළුවනේ. ඉතින් ඔන්න ඒකත් ඔන්න මාරම ගතියකට ඩිසයින් කරලා තියෙනවා බැටළුවෙක් විදිහට. ඊට පස්සේ ඉතින් මෙන්න මේ පෑන් ස්කින් එක. මේ පෑන් ස්කින් එක නම් මාරම ගතියක් තියෙනවා මේකත් මේ ඉවෙන්ට් එකෙන් සම්පූර්ණයෙන්ම ෆ්‍රී දෙනවා කියලා තියෙන යාළුවනේ. ඉතින් මේ තුනම ඔයාලට ෆ්‍රී ගන්න පුළුවන්. ඊට පස්සේ ඉතින් මේ ලූට් බොක්ස් එකත් බොහෝ දුරට ඔයාලට ෆ්‍රී දෙයි. ඉතින් ඔන්න කට්ටියම රෙඩි වෙලා ඉන්න මේ සයිබර් ඉවෙන්ට් එක ආව ගමන්ම මෙන්න මේ ටික ගන්න. ඊට පස්සේ ඉතින් ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට මේවා එන විදිය. ඉතින් ඔයාලට BRCH match වල කිල් දාලා තමයි ඉතින් මෙන්න මේවා ගන්න තියෙන්නේ. ඒක නම් ඉතින් සාමාන්‍ය දෙයක් ඉතින් කට්ටියටම පුළුවන්. ඒ නිසා අනිවාර්යයෙන්ම මේක මග අරගන්න එපා. ඊළඟට ඉතින් ඔන්න මම තෝරගෙන තියෙන්නේ අපිට එන්න තියෙන ලක් රොයල් ඉවෙන්ට් එකක්. මේ ලක් රොයල් ඉවෙන්ට් එකත් එක්ක ඉතින් අපිට එන්න තියෙන මෙන්න මේ විදිහේ ග්ලූ වෝල් සෙට් එකක් යාළුවනේ. දැන් ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ ඉවෙන්ට් එකෙන් එන්න තියෙන මේන් ග්ලූ වෝල් එක මෙන්න මේ විදිහට ඔන්න ලස්සනට ඩිසයින් කරලා තියෙනවා යාළුවනේ. ඉතින් ඒකත් ඊට පස්සේ ඉතින් ඔන්න තවත් ග්ලූ වෝල් එකක් එන්න තියෙනවා මෙන්න මේ විදිහට ඔයාලට පේනවා. ඉතින් ඒකත් ඔන්න ලස්සනට ඩිසයින් කරලා තියෙන වෝල් ස්කින් එකක්. ඉතින් යාළුවනේ ඔන්න මේ ලක් රොයල් ඉවෙන්ට් එකෙන් ඔයාලට මේ වෝල් ස්කින් ගන්න පුළුවන්. ඩයමන්ඩ් ටිකක් යනවා ඉතින් යාළුවනේ ඔන්න ඩයමන්ඩ් රෙඩි කරලා තියාගන්න. මේ ඉවෙන්ට් එක මැයි මාසේ, ඒ කියන්නේ මේ මාසේ 21 වෙනිදා තමයි එන්නේ. මේ දවස්වල යාළුවනේ දවසක් කර දවසක් ඉවෙන්ට් එනවා. ඉතින් මාර විදිහට ඩයමන්ඩ් කනවා ඇති කොල්ලොන්ගේ. ඉතින් ඔයාලා හොඳම දේ බලලා ගන්න. ඒක තමයි ඉතින් හොඳම. ඊට පස්සේ යාළුවනේ ඔන්න තවත් වැදගත් ඉවෙන්ට් එකක් මං තෝරගෙන තියෙනවා. ඉවෙන්ට් එක මොකද්ද කියලා ඔන්න ඉතින් ලොකු සමනලා ඉවෙන්ට් එක. මේ ගැන මං කලින් වීඩියෝ කීපයකදීම කිව්වා. ඉතින් ඔන්න ගන්න පුළුවන් යාළුවනේ මේ වෙනස්ම විදිහකට ඩිසයින් කරලා තියෙන බන්ඩල් එක. අනේ මන්ද බං ඒක නම් මොන විදිහකට ඩිසයින් කරලා තියෙනවද කියලා හිතා ගන්න බෑ. ඉතින් ඔන්න වෙනස්ම විදිහකට ගරෙන හිතලා තිනවා මේ පාර. ඊට පස්සේ ඉතින් ඔන්න කලින් ආව බන්ඩල් එකකුත් ඉතින් මේ ඉවෙන්ට් එකත් එක්ක රිටර්න් කරනවා. මේක යුනිවර්සල් ටෝකන් ඉවෙන්ට් එකට එන්නේ. ඉතින් ඔන්න යුනිවර්සල් ටෝකන් තියෙනවා නම් ඉතින් ඔයාලා මේ බන්ඩල් එකට කැමති නම් ඔන්න ඉතුරු කරලා තියාගන්න. ඉතින් ඔන්න සුපිරියක් යාළුවනේ. මොනව නැතත් ඉතින් මේ වගේ බන්ඩල් එකක් ඉතින් ඔන්න ආතල් විදිහේ කන්ටෙන්ට් ක්‍රියේටර්ස්ලාට පට්ට වැදගත් වෙයි. මොකද ඉතින් ඒක වෙනම ආතල් එකක් ගන්න පුළුවන් බන්ඩල් එකක් නිසා. හරි කොහොම හරි යාළුවනේ මේ ඉවෙන්ට් එක මං කලින් වීඩියෝ එකේ කියපු විදිහටම ඔන්න 23 වෙනිදාම තමයි එන්න තියෙන්නේ. 23 වෙනිදා වෙද්දි ඩයමන්ඩ් 3500ක් ඔය රෙඩි කරලා තියාගෙන මෙන්න මේකෙන් එන හැම දේම වගේ ගන්න. ඊළඟට මං තෝරගෙන තියෙන්නේ අපිට එන සයිබර් ඉවෙන්ට් එකේ මේන් බන්ඩල් එකේ ඉවෙන්ට් එක. ඉතින් යාළුවනේ මෙන්න මේ විදිහේ ටෝකන් වීල් ඉවෙන්ට් එකට තමයි එන්න තියෙන්නේ මේ මේල් බන්ඩල් එක. ඉතින් ඔයාලට පේනවා ඉතින් ලස්සනට ඩිසයින් කරලා තියෙන බන්ඩල් එක. මේ බන්ඩල් එක නම් යාළුවනේ අනිත් බන්ඩල් වලට වඩා ටිකක් ගැම්මක් තියෙනවා. ඔයාලට පේනවා ඉතින් මූණයි කමිසෙයි දෙකම මේකේ ගැම්මක් තියෙනවා. ඉතින් ඔන්න කට්ටියම රෙඩි වෙලා ඉන්න මේ ඉවෙන්ට් එකත් අපිට එන්නේ මේ මාසෙමයි. මං කන්ෆර්ම් ඩේට් එකත් කියන්නම්. කොහොම හරි යාළුවනේ ඔන්න යුනිවර්සල් ටෝකන් ඉවෙන්ට් එක එන්න තියෙන. ඉතින් මෙන්න මේ විදිහේ වෝල් ස්කින් එකකුත් එන්න තියෙනවා. කොහොම හරි යාළුවනේ ඔන්න හැම ඉවෙන්ට් එකක් එක්ක වගේම බයික් ස්කින් එකකුත් එන්න තියෙනවා මෙන්න මේ සයිබර් ඉවෙන්ට් එකත් එක්ක. ඉතින් යාළුවනේ මේක ඔන්න 26 වෙනිදා තමයි අපිට එන්න තියෙන්නේ. ඉතින් යාළුවනේ මං කිව්වනේ දවසක් ඇර දවසක් ඉවෙන්ට් එනවා කියලා. ඔන්න ඒ විදිහටම මේ මාසේ දවසක් ඇර දවසක් ඉවෙන්ට් එන්න තියෙනවා. කට්ටියම යාළුවනේ ඉතින් අර මං කිව්වනේ හොඳම ඉවෙන්ට් බලලා හොඳම දේවල් විතරක් ගන්න කියලා ඩයමන්ඩ් ඉතුරු කරගෙන ඔන්න ඒ විදිහට අනිවාර්යයෙන්ම කරන්න. ඉතින් යුනිවර්සල් ටෝකන් තියෙනවා නම් ඉතුරු කරගෙන තියාගන්න. ඉතින් දැනට ටිකක් විශේෂ නිවුස් එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් ගෝල්ඩන් ෂේඩ් ඉවෙන්ට් එක ගැන ඒ ගැනත් මං ඔයාලට කියන්නම්. මෙන්න මේ සයිබර් ඉවෙන්ට් එකට පස්සේ ඔන්න යාළුවනේ අපේ අලුත්ම වෙහිකල් එකට ඔන්න ස්කින් එකක් එන්න තියෙනවා මෙන්න මේ විදිහට ෆේඩඩ් වීල් ඉවෙන්ට් එකට. ඉතින් ඔන්න අලුත්ම වෙහිකල් එක මොකද්ද කිව්වොත් ඉතින් ඔන්න අශ්වයා යාළුවනේ. ඉතින් මෙන්න මේ අශ්වයාට මෙන්න මේ විදිහ යුනිකෝන් කෙනෙක් විදිහට ඩිසයින් කරලා තියෙන ස්කින් එකක් එන්න තියෙනවා. ඔයාලට පේනවා ඉතින් ඩයමන්ඩ් 1600ක් විතර අනිවාර්යයෙන්ම ඔයාලට මේකට අවශ්‍ය වෙනවා. ඒ නිසා ඉතින් ඔන්න ඩයමන්ඩ් 1600ක් විතර රෙඩි කරලා තියාගෙන මෙන්න මේක අනිවාර්යයෙන්ම ගන්න. මේ ඉවෙන්ට් එක එන්න තියෙන්නේ අපිට මැයි මාසේ 28 වෙනිදා. ඉතින් මැයි මාසේ 28 වෙනිදා. පාන්දර වෙද්දි ඔයාලට මෙන්න මේක ගන්න පුළුවන්. මේ ඉවෙන්ට් එකට පස්සේ ඔන්න මම තෝරගෙන තියෙන්නේ ඔයාලා ඉතින් මගෙන් අහපු වැදගත්ම දෙයක්..